ආයිබෝවන් කුකින් හට්ටල්ගේ YouTube channel එකට අදත් ඔයාලව හදරෙන් පිළිගන්නවා. මං අද මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ අලුත් වෙනසක් එකතු කරලා හදාගන්න පුළුවන් අසමස් අල තෙල් පරාදුවක්. මේ රෙසිපි එකට තමයි මම අල තෙල් දාගන්නේ. ඔයාලට පුළුවන් මේ රෙසිපි එක try කරලා මේ අල තෙල් පරාදුව රසද කියලා බලන්න. මෙතන මම තඹගත්ත අලගෙඩි 3ක් අරන් තියෙනවා. ඒ වගේම අපිට යහමින් කරපිංච ඕන වෙනවා. ඒ වගේම ලොකු ලුණු ගෙඩියක් ලියලා අම්මේසුත් අපිට අවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි රසායන ලුණු, කහ කුඩු ස්වල්පයක්, කෑලි මිරිසුත් අපිට මේ අර ටෙම්පරාදුවට අවශ්‍ය වෙනවා. මුලින්ම තඹගත්ත අලගෙඩි ටික මේ විදිහට අරගෙන සාමාන්‍ය ප්‍රමාණයේ කොටු කෑලි වලට කපා ගන්න ඕනේ. අපි සාමාන්‍යයෙන් වෙන්දට අල තෙල් දා ගන්නකොට ලොකු කෑලි වලටනේ අල කපා ගන්න. ඒ වුණාට මෙන්න මේ ප්‍රමාණයේ කෑලි වලට තමයි මම මේ ටෙම්පරාදුව හදාගන්න අල ටික කපා ගන්න. අල ටික සේරම මේ ප්‍රමාණයේ කෑලි වලට මුලින්ම කපා ගන්න. ඊළඟට අල ටික බෙදෙන්න මේ වගේ අවශ්‍ය ප්‍රමාණයට තෙල් ටිකක් වෙන්දට අල ටෙම්පරාදුවට එකතු කරන තෙල් ප්‍රමාණයට වඩා වැඩියෙන් චුට්ටක් එකතු කරලා මේ විදිහට කපාගත්ත අල ටික එකතු කරලා අල ටික චුට්ටක් බෙද ගන්න ඕනේ. රන්වන් පාට වෙනකන් චුට්ටක් බෙදගත්තාම ඇති. මම ඔයාලට පෙන්නන්න. හැන්දෙන් එහා මෙහා කරමින් මේ ටික චුට්ටක් බෙද ගන්න. මෙන්න මේ වෙලාවේදී අල ටික බැදිලා ඇති. ඔයාලට පේනවා ඇති. මේ වෙලාවේදී මම මුලින්ම එකතු කරගන්නේ කරපිංච ටික. කරපිංච ටිකත් එකතු කරලා කරපිංච ටික සුවඳ එනකන් හොඳට මේ ටික බැද ගන්න. කරපිංච එකේ තමයි අපි මේ අල ටෙම්පරාදුවේ රස වැඩි කරගන්නේ. කරපිංච තව වැඩිපුර එකතු කරගන්න තියෙනවා නම් ඒත් හොඳයි. ඒ වගේම මේ වෙලාවේදී මම කපාගත්ත ලුණු ටික, අම්මිරිස් ටික මේකට එකතු කරගන්නවා. ඒ ටිකත් එකතු කරලා චුට්ටක් හැන්දකින් කලවම් කරලා ඊළඟට අවශ්‍ය කුඩු බගු ටික එකතු කරගන්නයි මම හදන්නේ. මම මුලින්ම මේකට කෑලි මිරිස් එකතු කරගන්නවා. මම කෑලි මිරිස් එකතු කරගන්නේ මේ සැහැඳි එකමාරක් විතර. දැවිල්ලට අර ටෙම්පරාදුව කන්න කැමති නම් වැඩිපුර එකතු කරගන්න පුළුවන් ඔයාලට. ඒ වගේම කහ කුඩු ස්වල්පයකුත් එකතු කරලා රසායන ලුණුත් එකතු කරලා ඔයාලට පුළුවන් මේක රසට උයා ගන්න. හරිම ලේසි, ලොකු වෙලාවක් යන්නෙත් නැහැ. වෙන්ද අර තෙල් දානවට වඩා චූටි වෙනසක් තමයි මේ අර ටෙම්පරාදුවේ තියෙන්නේ. ඒ වුණාට හරිම රසයි. කරපිංච එකතු කරලා තියෙන නිසා හරිම සුවඳයි. ඔයාලත් මේ රෙසිපි එක try කරලා බලන්න. මේ තියෙන්නේ මම හදාගත්ත අල ටෙම්පරාදුව. ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලලා මේ රෙසිපි එක try කරලා බලන්න. ඉතින් වෙනද වගේ අදත් ආදරෙන් ආරාධනා කරනවා ඔයාලා හැමෝටම අපිත් එක්ක අපිව subscribe කරලා දිගටම එකතු වෙලා ඉන්න කියලා. මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාලා comment එකක් දාන්නත් අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.